මුත් අයියා දැන් මුදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසුතැවෙන්නේ නැහැ. අද ඉන්න තැන චමුදිත රැප් කරොත් එහෙම මට ඉන්න නැත. මිනිස්සු බඩගින්නේ ඉන්න කාලක ශානයි මානසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන. මං කියනවා කට කෑවත් එකෙන්ම අතැරි ගියා දරා ගන්න බැරි උන් එහෙම්ම. දැන් නියවනවා එහෙන් මෙහෙන් මං උන්ට පෙම්මාව උන්ට වෛර ගෙන දෙම්. පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද? මේකේ එකෙක් නිදද්දි තව එකෙක් මරනෝ නින්ද. තව එකෙක් දියුණු කරොත් පින්ද? ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද. ඉන්ඩස්ට්‍රි තේ පෙරන්න ඕන ගොටුවක් තියලා නවකයෝ හිතනවා ප්‍රවීණයෝ ඔටුවන් කියලා. සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුරේනිට ගහන්න වෙන්නේ පුටුවක් තියලා. ගොඩක් චරිත ගාන් ඉන්නේ තීන්ත. දැන් අපි හැදෙන්නේ කොතනින්ද? ඩියර් ෆෑන්ස් ඔයාලා සතුටින්ද? ගෙවල සින්දු දුවන්න මං චමත් සංගී.